ආයුබෝවන් සියලුම දෙනාට. ඉතින් අද ඉඳන් නැවතත් වාහන වලට තෙල් ගහන්න QR ක්‍රමවේදය යොදා ගන්න බව රජයෙන් දන්වලා තියෙනවා. අපි බලමු එහෙනම් කොහොමද කලින් හදපු QR එක ෆෝන් එකෙන් බලාගන්නේ කියලා. මුලින්ම මම මගේ ෆෝන් එකේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. මේකට අපට රජයෙන් දීලා තියෙන සයිට් එකට යන්න ඕන. බ්‍රවුසර් එකේ සර්ච් බාර් එකේ මේ විදිහට ටයිප් කරගන්න ස්පේස් තියන්න නැතුව HTTPS double dot ඇල ඉරක් FUEL PASS dot gov dot lk. මේ විදිහට ටයිප් කරලා ගියාම National Fuel Pass කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේකේ දැනට අලුතෙන් රෙජිස්ටර් වෙන්න ඔප්ෂන් එක දීලා නැහැ. ඒක ඉක්මනින්ම දෙනවා කියලා තියෙන්නේ. දැනට කලින් රෙජිස්ටර් වුණ වාහනවලට ඒකේ QR එක බලා ගන්න පුළුවන්. ඒ සඳහා vehicle login කියන එකෙන් යන්න ඕන. ඔබට පේනවා ඇති vehicle login කියන ඔප්ෂන් එක පෙන්නනවා. vehicle registration කියන එක හයිඩ් වෙලා තියෙන්නේ. ඒ ඔප්ෂන් එක තාම නැහැ. vehicle login කියන එක ක්ලික් කරලා මම දැන් ඇතුල් වෙනවා. කලින් රෙජිස්ටර් වෙලා QR එක අරගත්තු වාහනයක් ඔයාට තියෙනවා නම් ඒ රෙජිස්ටර් වෙනකොට දීපු ටෙලිෆෝන් නම්බර් එක මෙතෙන්ට දෙන්න ඕන. මං මේ කලින් රෙජිස්ටර් වෙලා මේ QR එකක් අරන් තියෙන්නේ. ඒක හින්දා මෙතෙන්ට මං මගේ පරණ ටෙලිෆෝන් නම්බර් එක දෙනවා. මේ නම්බර් එකට තමා එයාලා ලොග් වෙන්න අවශ්‍ය වෙන OTP එක එවන්නේ. ඔබට පේනවා ඇති මං දැන් දුන්න නම්බර් එකට මට OTP එකක් ආවා. 19 19 කියන නම්බර් එකෙන්. ඔබට පේනවා ඇති මේ ඇවිල්ලා තියෙන්නේ මට ආපු OTP code එක. දැන් මේක අපි ඒ කට්ටිය ඉල්ලන තැනට දෙන්න ඕනේ විනාඩි දෙකක් ඇතුළත. මට ඇවිල්ලා තියෙන OTP එක තමයි 193 805 කියන OTP එක. මම මේක මතක තියාගෙන දැන් ආයේ සයිට් එකට ගිහිල්ලා මට ආපු OTP එක මෙතන ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන මං ලොගින් කියන එක ක්ලික් කරනවා. ඔව් ඔබට පේනවා ඇති දැන් මං කලින් රෙජිස්ටර් වෙලා තිබුණ වාහනයට අදාළ QR එක මට පෙන්නනවා. ඔයත් මේ වගේ කලින් රෙජිස්ටර් වෙලා තිබුණා නම් ඔබටත් මේ වගේ QR එක බලා ගන්න පුළුවන් පහසුවෙන්ම. පාත තියෙන කොළ පාට බටන් එක ක්ලික් කරලා මේ QR එක ඉමේජ් එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම එතන විස්තර පෙන්නනවා බයික් සඳහා ලීටර් 5ක් සතියකට කෝටා එක තියෙනවා කියලා. මම මේ කලින් රෙජිස්ටර් කරපු බයික් එකක QR එක තමා නැවත අරන් පෙන්නුවේ. ඔබත් කලින් මේ වගේම රෙජිස්ටර් වෙලා තිබුණා නම් ඔබට QR එක දැන් හොයාගන්න බැරි නම් මේ ආකාරයෙන් සයිට් එකට ලොග් වෙලා ඔයාගේ වාහනයට අදාළ QR එක පහසුවෙන් බලා ගන්න පුළුවන්..